ගලුත් පුළුවන්, වැලිත් පුළුවන්, බොරළුත් පුළුවන්, මලුත් පුළුවන්. ආ මල් බෑ. ඒ කිව්වේ ඩොංෆෙන් 42 18 ඩම්ප් ට්‍රක් එක ගැන. කිලෝ 20000ක් මේකට පටවන්න පුළුවන්නේ. ටොන් වලින් කිව්වොත් ටොන් 20ක්. කියුබ් වලින් කිව්වොත් එහෙම කියුබ් තුනහමාරක්. 6500ක එන්ජින් ධාරිතාවක් තියෙන නිසා වැඩේ තවත් ලේසි. 180ක හෝස් පවර් එකකුත් තියෙනවනේ. ඒ විතරද? නෑ. පවර් ස්ටියරින් තියෙන නිසා වාහනේ කපන්න පුළුවන් කිසි ගින්නක් නැතුව. ඔය සමහර අය පවර් ස්ටියරින් තියෙනවා කිව්වට ඇත්තට පවර් ස්ටියරින් නෑ. ආ තව එකක්. මේ බලන්නකෝ. මේක මේ එයා සස්පෙන්ෂන් සීට් එකක්. ඇඟට කිසි අමාරුවක් නෑ. ඩ්‍රයිව් කරලා මහන්සි නම් පොඩි නින්දක් දාන්න. ස්ලීපර් කැබින් එකකුත් තියෙනවා. එන්ජින් එක චෙක් කරන්න ඕන නම් මොකද්ද කරන්න ඕන? මෙන්න මේ වගේ බොත්තමක් ඔබන්න විතරයි තියෙන්නේ. දැක්කනේ කැබින් එක කිසි අමාරුවක් නැතුව නවන්න පුළුවන්. ඒ විතරද? නෑ. අවුරුදු 3ක එහෙම නැත්නම් කිලෝමීටර් 1,50,000ක වොරන්ටියක් දෙනවා. ඒ වගේම ෆ්‍රී සර්විසස් පහකුත් දෙනවා. මේ සේරම රුපියල් මිලියන 12.7ක විශේෂ හඳුන්වා දෙන මිලකට. මේ පොඩි ආරංචියක් ආවා මේකේ ස්ටොක් ඉවර වෙන්න යනවා කියලා. මෙව්ව ඉතින් උණු කැවුම් වගේ විකිණෙනවනේ. ඒ නිසා බල බල ඉන්න එපා. දැන්ම කෝල් එකක් ගන්න. පරක්කු වෙන්න එපා. දැන්ම කෝල් එකක් ගන්න.